හැම දිනාටම තෙරුවන් සරණයි මහා සංඝරත්නයේ අවසරයි. අපි ඊයේ ලක්කන සූත්‍රය අවසන් කළා. ලක්කන සූත්‍රය කියලා දුන්නේ බුදුරජාණන් වහන්සේගේ මහා පුරුෂ ලක්ෂණ. ඒ වගේම ඒකෙදී ඇතිවෙච්ච යම් කරුණු තව ටිකක් මට හිතුණා පැහැදිලි කරන්න ඕන කියලා. දැන් බුදුරජාණන් වහන්සේලා වයසට ගියාට වයස පේන්නේ නැහැ. දැන් බුදුරජාණන්සේ අවුරුදු 80ක් වුණායි කියලා අනිත් අවුරුදු 80 මිනිස්සු වගේ පේන්නේ නැහැ. So everyone saranai everybody. So this is a kind of I don't know extra stuff in connection with the Lakkana Sutta, in connection with the particular like bodily appearance of the Buddha. So the Markita Ham thought it is good to mention some extra stuff. So one of them was the Buddha did not look like, even though when he was already 80 or near 80, he did not look like normal 80 years old people. දැන් බුදුරජාණන් වහන්සේ Not showing the age like that. බුදුරජාණන් වහන්සේ එක වෙලාවක දේශනා කරන ආනන්ද ස්වාමීන් වහන්සේට මගේ ශරීරය දැන් දිරපු කරත්තයක් වගේ බැඳුම් වලින් තමයි තියාගෙන බැඳලා කෑලි හැලෙනවට බැඳලා තියාගෙන ඉන්න කරත්තයක් වගේ කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. ඒ දේශනා කරන්නේ ආනන්ද ස්වාමීන් වහන්සේ අර මේ කියාපු යම්කිසි වචනයක් නිසා. බුදුරජාණන් වහන්සේ වයසට ගිහිල්ලා වගේ මොකක් හරි සම්බන්ධ ප්‍රකාශයක් තියෙනවා. ඒක ගැන තමයි බුදුරජාණන් වහන්සේ අර එහෙම කියන්නේ. So there is this quite well-known statement of the Buddha where he says that he's like a broken down old cart that is held together by straps or like pieces of ropes. දැන් ඒ කතාවෙන් අපි හිතන්න හොඳ නැහැ අනිත් අයටත් බුදුරජාණන් වහන්සේ දිරච්ච කරත්තයක් වගේ පේනවා කියලා. But that was a kind of the Buddha said this because of his kind of conversation or something what Venerable Ananda said before. It was a kind of answer to what Venerable Ananda was saying just before that. But it's wrong to understand from that the Buddha was looking like 80 years old when he was 80. දැන් ආනන්ද ස්වාමීන් වහන්සේ ප්‍රකාශය කළේ අටුවාවේ හරි ටීකාවේ හරි යම් තැනක තිබ්බා බුදුරජාණන්සේගේ බෙල්ලේ පිටිපස්සේ එක රේඛාවක් ඇවිල්ලා තියෙනවා. එක රැල්ලක් ඇවිල්ලා තියෙනවා. එහෙම නැත්නම් බුදුරජාණන්සේගේ ශරීරයේ වෙනසක් වෙලා නැහැ. ඒ රැල්ල දැකලා තමයි ආනන්ද ස්වාමීන් වහන්සේ යම් ප්‍රකාශයක් කළේ. ඒ මත තමයි බුදුරජාණන් වහන්සේ දැන් මේ මගේ ශරීරයේ මේ දිරච්ච කරත්තයක් වගේ කියලා කිව්වේ. එහෙම නැතු අනිත් අයට එහෙම පේන්නේ නැහැ බුදුරජාණන් වහන්සේ. දිරලා කියලා. So according to this is from commentary or sub-commentary. Somewhere they explain when the Buddha said this, Venerable Ananda before that saw one wrinkle on the Buddha's neck, and because of that the Buddha said this. But the commentary or sub-commentary says we should not understand from that the Buddha looked like a normal old person. අර ඊයේත් මම කිව්වා බුදුරජාණන් වහන්සේම වෙන සූත්‍රයක් දේශනා කළා තියෙනවා. සාමාන්‍ය මිනිස්සු වගේ බුදුවරු වයසට යන්නේ නැහැ කියලා. So it's somewhere in the scriptures where the Buddha himself says to somebody that the Samma Sambuddhas don't age or their appearance is not the other normal people. හැබැයි බුදුරජාණන් වහන්සේ සමහරට ශරීරයේ ඇතුලෙන් දැනෙන්නේ නැති බොහොම දිරලා කියලා. ඒකයි අර දිරච්ච ගැලක් දිරච්ච කරත්තයක් වගේ කියලා කිව්වේ. ශරීරයේ දිරපු බව බුදුරජාණන් වහන්සේ අභ්‍යන්තරයෙන් දැනෙන්නේ නැති. පිටින් පේන්න නැති වුණා. But inside the body is anyway aged, so that the Buddha himself knows how much is aged. So that was like the reason why he said those words to Venerable Ananda. ඒ වුණාට දැන් බුදුරජාණන් වහන්සේ පිරිනොම් පාන වෙලාවේ බුදුරජාණන් වහන්සේ ශරීරය ඉතාම ලස්සනයි. ලස්සනට බබලනවා. රතු පාට වස්ත්‍රයක් තමයි අර මේ කවුද වස්ත්‍ර දෙකක් පූජා කළා. බුදුරජාණන් පිරිනොම් පාන දවසේම වගේ ඊට හොඳටම ආසන්න මේ කවුද මල්ල පුක්කුස මල්ල කියලා එක්කෙනෙක් රාජකීය වස්ත්‍ර දෙකක් බුදුරජාණන්සේට පූජා කළා. එයින් එකක් ආනන්ද හාමුදුරන්ට දුන්නා බුදුරජාණන්සේ. එකක් මේ බුදුරජාණන් වහන්සේගේ ඇඟට
ආනන්ද ස්වාමීන් වහන්සේ පෙරෙව්වා. එතකොට මේ වස්ත්‍රයි බුදුරජාණන්සේගේ හැමයි කොච්චර බබලනවද කියනවනම් ගිනි ඇවිලෙනවා වගේ ලස්සනට පෙනිලා තියෙනවා. ඉතින් බුදුරජාණන්සේට ආනන්ද හාමුදුරුවෝ කියනවා අද ඔබ වහන්සේ හරීම ලස්සනයි කියලා. So short time before the Buddha's passing away, this Pukusamalla, that was the guy with the carts, ne? He was a big merchant, and he offered 2 pieces of cloth to the Buddha, and the Buddha was then covered by that, and they were kind of royal, kind of very special cloth, and the Venerable Ananda, when he covered the Buddha with that, he observed that the Buddha is kind of shining like a fiery gold or something like that. එතකොට බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා බුදුරජාණන් වහන්සේගේ ශරීර පැහැ ඉතාමත්ම ලස්සන වෙන අවස්ථා දෙකක් තියෙනවා කියලා. එකක් තමයි බුදුරජාණන් වහන්සේ බුදු වෙච්ච දවස. අනිත් එක තමයි පිරිනිවන් පාන දවස. ඒතර පිරිනිවන් පාන දවසෙත් බුදුරජාණන් වහන්සේ ඉතාම ලස්සනට ඉඳලා තියෙනවා. So then the Buddha told Venerable Ananda there are 2 days where the Buddha is extremely bright and like nice and shiny, and that is the day of the enlightenment and then the day of the final passing away. ඒක හින්දා වයසට ගිය බුදුරජාණන් වහන්සේ කෙනෙක් ගැන අපිට හිතෙන් හිතන්න මවා ගන්න විදියක් නැහැ. So then because of that the Markettown says we don't have any space to create ideas of an old Buddha in our minds. අපි මවා ගන්නවා නම් බුදුරජාණන් වහන්සේ මතක් කර ගන්නවා නම් හැමදාම තරුණ බුදු කෙනෙක් වම තමයි මතක් කර ගන්න තියෙන්නේ. If you want to remember the Buddha in some way, remember him as a kind of young person. දැන් අනිත් එක දැන් බුද්ධානුස්සතියෙන් වඩනකොට බුදුරජාණන් වහන්සේගේ ශරීරය සිහි කරන්න තියෙනවා. බුදුරජාණන් වහන්සේගේ ශරීරයේ මේ කොටස් 30 මේ මොකද්ද මේ මහා පුරුෂ ලක්ෂණ සිහි කරන එකම බුද්ධානුස්සතිය එක කොටසක්. ඉතින් එතකොට හැමතිස්සෙම ලස්සන බුදු කෙනෙක්ව තමයි අපිට හිතන්න වෙන්නේ. දැන් අර තියෙනවානේ ලක්කන ගුණ චර්යා කියලා 3 බුද්ධානුස්සතිය ගැන හිතනවා. ඉතින් ලක්කන සිහි කරනකොට මේ දෙතිස් මහා පුරුෂ ලක්ෂණ වලින් යුක්ත තරුණ බුදු කෙනෙක් තමයි අපි මතක් කරන්න ඕන. වයසට ගිය බුදු කෙනෙක් මතක් කරනවා කියලා චාරිත්‍රයක් නැහැ. So the Markettown says as per Buddhanusati you can create image of the Buddha and that one should not be an old Buddha. ඉතින් අන්න එහෙම ඉතින් මේ බුදුරජාණන්සේගේ ශරීරය ගැන ඒ විදිහේ අදහසක් තමයි අපිට තියෙනවා. මොකද දැන් සමහරලාට මම දැකලා තියෙනවා දැන් මහායාන සම්ප්‍රදාය වගේ ඒවා තියෙනවා. බුදුරජාණන්සේ හැරමිටියෙන් යන රූපක් තියෙනවා. So in the Mahayana tradition, the Markettown saw pictures or depictions of the Buddha walking with a stick. තේරවාද සම්ප්‍රදාය එහෙම චිත්‍ර අඳින්නේ නැහැ කවුරුවක්වත්. In the Theravada tradition, nobody draws pictures like that. ඒ වගේ මහායාන චිත්‍රවල මම දැකලා තියෙනවා බුදුරජාණන්සේ මෙහෙම රැවුලක් තියෙනවා. So රැවුල තියෙන චිත්‍රයක් තියෙනවා. මහායාන බුදු. In others picture from the Mahayana tradition there was Buddha with a beard. ඉතින් හැබැයි තේරවාද සම්ප්‍රදායේ තියෙන සියලුම බුද්ධ රූප එකතු කරලා බැලුවත් ඒ වගේ දේවල් නැහැ. So in Theravada if you take all the Buddha depictions, none of them show anything like that. ඒ වගේම දැන් අර බෝධිසත්ව දුෂ්ක්‍රියා කරන කාලේ රූපේ තියෙනවනේ. ඒ වගේ රූපත් ඇත්තම තේරවාද සම්ප්‍රදාය නෑ. ඒ තිබ්බත් ඒ තියෙන්නේ බුදුරජාණන්සේ ගැන නෙවෙයි දුෂ්ක්‍රියා කරන කාලේ එකක්. ඒකෙන් බුද්ධ ආගම ඒ වගේ එකක් කියලා එක්ක බුදුරජාණන් වහන්සේ ගැන ඒ වගේ අදහසක් ගන්න හොඳ නෑ. ඒ බුදු වෙන කලින් එකක්. I have the same thing about it. But there is quite famous and popular. They call it the fasting Buddha. Is wrong. That was before the Buddha attained enlightenment. That was when he was practicing the austerities. And we should always know this is the time before the enlightenment happened, where he was kind of doing the self-torture kind of thing. ඒ වගේම දැනට ලෝකයේ තියෙන පින්තූර බැලුවාම බුදුරජාණන්සේ ඉතාම ලස්සනටම තමයි හදලා තියෙන්නේ. දැන් ඉන්දියාවේ ගොඩාක් හොයාගෙන තියෙනවා බුද්ධ රූප. ඒ හැම එකක්ම ඉතාම ලස්සනයි. Depending on your taste. Yes, so yes, yeah. Okay, for me. The Markettown was saying how like
In India and other places, there are many of these depictions of the. I say depictions. I don't know how to, if there is a better word. Means like statues and pictures or anything that. Mainly depicts- statues. I mean, mainly statues. But anyway, most of them, the Markitansus really are beautiful, and the Buddha is like beautiful, very, very beautiful. දැන් අර ධම්මචක්ක මුද්‍රාවෙන් ඉන්න සාරනාත්වල තියෙන බුද්ධ රූපය දැක්කොත් ඒක ගොඩක් ලස්සනයි කියලා කෙනෙක්ට තේරෙයි. ඒ හැර දිල්ලි කෞතුකාගාරයේ මම දැකලා තියෙනවා ගොඩාක් බුද්ධ රූප හිසවල් තියෙනවා. ඒවා සෑහෙනම ලස්සන පුද්ගලයෙක්ව තමයි පෙන්වන්නේ හැමතිස්සෙම. In New Delhi, so in New Delhi there is a museum where they have especially many like heads of statues probably of Buddhas. So of the Buddha, so most of them are very like extremely beautiful. And අපේ රටේ තියෙන ඒවා බැලුවොත් අවකන බුද්ධ රූපේ තියෙනවා යම්කිසි ලස්සන මුහුණක්. ඒ හැබැයි මේ මුහුණ වලින් බුදුරජාණන් වහන්සේගේ තියෙන උපේක්ෂාව, එක්ක බුදුරජාණන් වහන්සේගේ තියෙන කරුණාව, ආන්න ඒ වගේ දේවල් නිරූපණය වෙනවා. දැන් ලස්සනයි කියලා hina වෙලා හැම ඉන්නව නෙවෙයි. ශාන්ත බව, උපේක්ෂාව, කරුණාවන්ත බව, හොඳට තැම්පත් බව. ඒවා තමයි මේ බුද්ධ රූප වලින් පෙන්වන්නේ ගොඩක් වෙලාවට. So very like the Aukana Buddha or other places in Sri Lanka, they have very kind of beautiful Buddha depictions, and it's not like some just laughing guy. It's usually depicting some special quality like equanimity or the peacefulness of Nibbana, things like that. And also, it's one point I heard is good. Where is the proper point where you should be standing when you look at the statue? Because like the Aukana Buddha especially, is better if you stand under the statue. So the proportions are kind of done so that the person standing just in front of the Buddha gets the best picture. Similar with the Galvihara also. There are like for each of the statues there is a place where you should be standing to get the most of the pictures or the statues. දැන් අපේ රටේ තියෙනවා අවකන බුද්ධ රූපය, සමාධි බුද්ධ රූපය, ගල් විහාරේ බුද්ධ රූපය, ඊට පස්සේ තොළුවිල බුද්ධ රූපය කියලා එකක් තියෙනවා. ඊට පස්සේ මාලිගාවිල බුද්ධ රූපය. ඒ බුද්ධ රූප හැම එකක්ම වගේ අවුරුදු 1500කට ඔය ආසන්න පැරණි බුද්ධ රූප. So there are these mentioned places, these famous old statues of the Buddha in Sri Lanka, and most of them are at least 1,500 years old. ඔව් හැබැයි දැන් ගල් විහාරේ ඒවා නම් අවුරුදු 1000ක් විතර 1500 Of පැරණි. course, the Polonnaruwa Galvihara is like from the Polonnaruwa era, which is about 1,000 years. 1,000 years. Maybe a little bit less than that. ඒ වගේම දැන් කාලෙත් ඉතින් ලස්සන බුද්ධ රූප හදනවා. අපිට දකින්න තියෙනවා දැන් කාලෙත් දක්ෂ ශිල්පීන් ලස්සන බුද්ධ රූප හදනවා. So these days also the Buddha statues or depictions are quite nice. ඒකෙන් හින්දා හැමතිස්සෙම අපේ හිතේ අදහසක් තියෙනවනේ බුදුරජාණන් වහන්සේ ඉතාම ලස්සන තරුණ කෙනෙක් කියලා. තරුණ පෙනුමක් තියෙන කෙනෙක් So the කියලා. Markita is saying as a result, when you try to imagine the Buddha, you should imagine him as somebody extremely beautiful and young. young looking. Young looking. එහෙනම් මේ ඔන්න ලක්ෂණ සූත්‍රය දැන් අපි කියවලා ඉවර කළා. ඒකෙන් අපි ඉගෙනගත්ත වැදගත් දෙයක් තමයි කුසල කර්ම කළාම ලස්සන කෙනෙක් වෙනවා කියන එක. So the gist of the sutta or the main message we should remember about the Lakkana Sutta is because of some particular wholesome actions the Bodhisattva did for many lives, he got some particular like marks and kind of benefits also. ලස්සන කෙනෙක්. This is a really good like a good manual for like if you want to get the benefits, this is what to do. අනිත් එක දැන් ඒ අර benefits ගැන කිව්වහම ලෞකික වශයෙන් මිනිහෙක් බලාපොරොත්තු වෙන හැම දෙයක්ම තියෙනවා. ලස්සන විතරක් නෙවෙයි ධනවත් වෙනවා, පිරිසක් ඉන්නවා, බලය තියෙනවා, යා කියන දේ අහනවා අනිත් අය ආදී වශයෙන් සාමාන්‍ය මිනිස්සෙක් බලාපොරොත්තු වෙන හැම ලෞකික සැපයක්ම වගේ ඒ මහා පුරුෂ ලක්ෂණ එක්ක බැඳිලා ලැබෙනවා යාට. So even if you are just a worldly person that wants kind of this life worldly benefits, nice things like
looking nice, nobody can oppose you, you have sweet voice, people listen to what you say, many people follow you, you live long life and you are healthy. All these things are mentioned there and what to do to get things later. එහෙනම් දැන් අපි ලක්කන සූත්‍රය ගැන සාකච්ඡාව સમાપ્ત කරමු. ඉතින් ඒකම අපි දැන් දැනගන්න ඕනේ. ඉතින් තව ටිකක් අපි ටිකක් ගැඹුරට යනවා නම් එච්චර ලස්සන ඒ බුදුරජාණන් වහන්සේත් පිරිනිවන් පාලා දැන් ඉතුරු වෙලා තියෙන්නේ ධාතු ටිකක් විතරයි. ඒ ධාතු ටිකක් තව අවුරුදු 2500ක් විතර ගියාම අතුරුදහන්. ඉතින් රූපේ හැටි එහෙම තමයි. රූපය නිරුද්ධ වෙලා යනවා. So another thing to keep in mind is no matter how beautiful the Buddha was, what is left over from him now is just these relics, dhatu. And according to the tradition, in some 2500 years, they will also disappear. They will also Disappear because that is the prediction that the dispensation will finish in 2500 years. So, from now. yeah, altogether 5000. Altogether 5000, now onwards 2400 years probably. හැබැයි දැන් ඒකම අපිට සන්තෝෂ වෙන්න පුළුවන් බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ විතරක් නෙවෙයි බුදුරජාණන් වහන්සේගේ ශරීරයේ කොටසකුත් තාම අපිත් එක්ක තියෙනවා. ඒ තමයි ධාතු. So we can get happy. We don't have only the Buddha's teachings, the Dhamma, but also some pieces of the Buddha's body still available. ඒවා තමයි ධාතු. දැන් These the relics. දැන් ලංකාව පුරාම චෛත්‍යවල හැමතැන බුදුරජාණන්සේගේ ශරීර කොටස් තියෙනවා. ධර්මයේ විතරක් නෙවෙයි. So in those different stupas in Sri Lanka and also maybe Myanmar, maybe. මියන්මා, තායිලන්ඩ් and මෙහෙ වුණත් තියෙනවා. අපේ ස්ථානෙත් තියෙනවා. So they have in the stupa the pieces of the Buddha. So because those relics, how we say, magically also, it seems that they can become, if you worship them, they can become, instead of 5, they can become 10. No. This This is not Theravada story. I don't think so. No. There is a story like this. If you worship relics and your worship is very intense, then other relics can come to that place. So relics multiply. That doesn't mean new relics, absolutely new relics come, but relics at the other place or in other places can come to your place if you worship with devotion. ඒක බොහොම සාමාන්‍ය දෙයක්. ගොඩක් අය කියනවා මේ එක ධාතුන් වහන්සේ කෙනෙක්ටයි මම වැඳ හිටියේ දැන් ධාතුන් වහන්සේලා දෙනමක් වුණා කියලා. ඒ කියන්නේ වෙන තැන් වලින් ධාතුන් වහන්සේලා වඩිනවා. ධාතු වඳින අය ගාවට. So then there is the problem. So from the place that one disappeared, there is nothing there. So if the person there worships the place with a lot of devotion, there should not be anything appearing because the dhatu is already not there. Or how does it? Yes. If you don't worship, those relics fly to another place. Yeah, but then people don't know the relics disappear. So when later on they worship and it's already empty. Normally, if you worship with devotion, relics keep with you. But devotion is not permanent. People's faith is not permanent. Today, faithful person, tomorrow can be a faithless person. So in such a situation, relics fly to the place where faithful person is. ඒ විදිහටයි තේරුම් ගන්න. මිනිස්සුන්ගේ ශ්‍රද්ධාව වෙනස් වෙනවා. But worship means pray? No, not pray. You pay your respect to the relics. That is the thing we have to do. Pray, when you say pray, you pray කියන එක කොහොමද විස්තර කරන්නේ? pray කරනවා කියන්නේ මොකක්ද? No, it's Generally has the quality of asking. yeah, praying is like asking a favor from the God. No, this is not that. Because Buddha is a sacred person, we respect him. We respect to the relics
because that is the representation of Buddha. ඒක ඒ විදිහටයි තේරුම් ගන්න. ධාතු වඳිනවා නම් එතෙන්ට ධාතු වඩිනවා. ධාතු වලට ගරු කරන්නේ නැත්නම් එතනින් ධාතු යනවා. දැන් ඔහොම ගිහිල්ලා කාලයක් එනවා මිනිස්සු ධාතුන්ට ගරු කරන්නෙම නැති. ගරු කරන එකම තැන රුවන්වැලි සෑය විතරයි. එතෙන්ට එන ඔක්කොම ධාතු. අන්න ඒකෙනුත් තේරුම් ගන්න ධාතු වැඩි වෙනවා කියලා. ගරු කරන්නේ නැති තැන්වල තියෙන ධාතු ඔක්කොම රුවන්වැලි සෑයට එකතු වෙනවා. So it is said that at one point, no, but there will be only one place where the respect will be paid, and that is the Ruwanweli Stupa in Anuradhapura. So that's why all the other lyrics will like congregate there, because all the other places will at that point will have been like stopped being worshipped. ඉතින් දැන් කාලේ වුණත් සමහර මිනිස්සු ධාතුන් වලට වඳින්න එච්චර කැමති නැහැ. ධාතු ගැන විශ්වාස නැහැ, ධාතු ගැන සැක කරනවා, ධාතු වලට වඳින්නේ නැහැ. සමහර විටන ධාතු ඕනේ නැහැ, සතිපට්ඨාන වඩන එක ඕනේ, භාවනා කරන එක ඕනේ කියලා ඔහොම එක අදහස් තියෙනවානේ. ඉතින් ඒතකොට ධාතු වඳින්නේ නැහැ. ධාතු වඳින්නේ නැතිකොට එතනින් ධාතු වඳින තැනකට යනවා. මොකද ධාතු බුදුරජාණන් ඉතුරු කරලා තියෙන්නේ මිනිස්සුන්ට වැඳලා පින් සිද්ධ කරගන්න. ඉතින් මිනිස්සු වඳින්නේ නැත්තම් එතන ධාතු හිටින්නේ නැහැ. So these days some people don't care about the dhatus and have doubts about them and say that Satipatthana is enough. So the dhatus disappear from places like that and go to places where people pay respect. එහෙනම් මේ දැන් ඒ ගැන කතාව ප්‍රමාණවත් මම හිතන්නේ. Dhatu, you mean relics? Relics. Yes. එහෙනම් අපි මේ සිංගාලෝවාද සූත්‍රයට යන්නේ. දැන් මෙහෙමයි මට දැන් ඕවා ගැන කියන්න ගියාම තව ගොඩාක් තොරතුරු මතක් වෙනවා කියන්න. එහෙම වුණොත් මේ අනිත් සූත්‍රයට යන්න වෙන්නේ නැහැ. ඉතින් අපි ඊගා සූත්‍රය කියමු. දැන් ඔන්න සිංගාලක සූත්‍රය. මේක ප්‍රසිද්ධ සිංගාලෝවාද සූත්‍රය කියලා. ඔන්න එක් කාලයක බුදුරජාණන් වහන්සේ රජගහ නුවර වාසය කරනවා වේළුවනාරාමේ. කලන්දක නිවාපේ. කලන්දක නිවාප කියන්නේ ලේනුන්ගේ අභය භූමිය කියන එක. ඒ කාලේ සිංගාලක කියන ගෘහපති පුත්‍රයා උදෙන්ම අවදි වෙලා රජගහ නුවරට ගිහිල්ලා තෙත් වස්ත්‍ර ඇතුව, තෙත් කෙස් ඇතුව ඇඟිලි බැඳගෙන දිශාවන්ට නමස්කාර කරනවා. නැගෙනහිරට වඳිනවා, දකුණට වඳිනවා, බටහිරට වඳිනවා, උතුරට වඳිනවා, උඩ දිශාවට වඳිනවා, යට දිශාවට වඳිනවා. ඔන්නේ දිශා හතරට වඳිනවා තෙත් කෙස් ඇතුව තෙත් වස්ත්‍ර වලින්. So here it's called Sigalaka, but in other editions it's called Singalovada Sutta. Here it's translated as advice to lay people, but that the person was Singala or Sigalaka. Okay, so that's how I heard. Once the Blessed One was staying at Rajagaha at the squirrels feeding place in the bamboo grove. And at that time Sigalaka, the householder's son, having got up early and gone out of Rajagaha, was paying homage with wet clothes, hair and with joined palms to the different direction, to the east, south, west, north, the nadir and zenith. That means up and down. මේ අටුවා මේ විස්තර කරනවා වේළුවනේ කලන්දක නිවාපේ කියන වචනය. වේළුවනන්ති තස්ස උయ్యాනස්ස නාම. වේළුවන කියන්නේ උයනේ නම. තංකිර වේලෝහි පරික්කිත්තං අහෝසි. ඒක උණගස් වලින් වට වෙච්ච උද්‍යානයක්. So this Veluvana or the bamboo grove is the first monastery donated to the Buddha by King Bimbisara shortly after his enlightenment. So this bamboo grove or bamboo wood monastery it's called because it was like kind of filled with bamboo. ඒ වගේම මේක අට්ඨාරස හත්තේනච පාකාරේන ගෝපුරට්ටාල යුත්තං නීලෝභාස මනෝරම තේන වේළුවනන්ති උච්චති. ඒක රියන් 18ක උස තාප්පකින් වට කරලා තියලා තියෙනවා. ඒ වගේම අට්ටාලාදීන් යුක්තයි. ඒ කියන්නේ මුර කුටි වගේ ඒවායින් යුක්තයි. ඒ වගේ නිල් පාටයි මනෝරමයි. ඒ කියන්නේ ඊටාම සිත ඇලුම් කර කිරීමට සුදුසු උයනක්. Also it was encircled in a kind of protective wall
and kind of blue color. අට්ටාරස 7 වෙන. ඒ කියන්නේ තාපය අඩි 18යි 9යි 27ක් විතර උසයි. අඩි 27ක් විතර උස තාප්පකින් වට කරලා තියලා තියෙනවා. That's like somewhere between 8 to 9 meters tall wall was encircling. ඒක නිල් පාටයි කියලා කියනවා ඇතුළ. What is the Pali for? නීලෝ භාෂා. Yeah, but okay. So normally the Nila is translated as blue, but sometimes it can be like blue-green color and very pleasant color. And there were kind of like lodgings or kind of small shelters or gazebos for staying there. Not staying. This Gopurattala Yuttang means how to say guard rooms, something like that. Because this is a king's garden, so it is well protected. හරි එතකොට කලන්දකානං චෙත්ත නිවාපං අදංසු එහි ලේන්නු මැරීම තහනම් තේන කලන්දක නිවාපෝති උච්චති ඒකින්ද ඒකට කලන්දක නිවාප කියලා කියනවා ලේනුන්ගේ අභය භූමියක් ඒක. And it was I can't remember the English. It's kind of reserved for squirrels, meaning in that area it was prohibited to kill squirrels. පුබ්බේ කිරා අඤ්‍යතරෝ රාජා තත්ත උයානේ කීලා නැත්තම් ආගතෝ ඉස්සර එක රජ කෙනෙක් ඒ උයනේ විනෝද වෙන්න ඇවිල්ලා සුරා මද්දේන මත්තෝ දිවා නිද්දන් ඔක්කමි සුරා වලින් මත් වෙලා දවල් නිදාගත්තා. පරිජනෝ පිස්ස සුත්තෝ රාජාති පුප්පපලාදීනි පලෝභියමානෝ ඉතෝචිතෝච පක්කාමි. රජුරුවන්ගේ පිරිස රජුරුව නිදාගත්තා කියලා හිතලා මල් ගෙඩි ආදිය බල බල කඩ කඩ කකා ඇවිදින්න පටන් ගත්තා උයනේ. රජුරුවන් අතෑර දාලා. So the king in the morning went. Not morning. No. රජුරුව විනෝද වෙන්න ආවා උයනට. ඊට පස්සේ සුරා පානය කරලා බුදිය ගත්තා. I thought it said morning, so that was kind of missed. So he got drunk, and then the people that accompanied him started wandering around, thinking now the king is like sleeping off his like drunkenness. So they were just kind of killing time, wandering here and there, and left him unguarded. අත සුරාගන්ධේන අඤ්‍යතරස්මා සුසිර රුක්කා කන්න සප්පෝ නික්කමිත්වා රඤ්ඤෝ අභිමුඛෝ ආගච්ඡති. ඊට පස්සේ අර සුරා ගඳට රජුරුවන්ගේ එක්තරා කන්න සර්පය කියන්නේ කළු නාගයෙක් වගේ එක්කෙනෙක් සුරා ගඳට රජුරුවන්ගේ පැත්තට එන්න පටන් ගත්තා. So then some dark serpent, dark snake, poisonous one, was attracted by the alcoholic breath from the mouth of the king and started coming towards the mouth. තන් දිස්වා රුක්ක දේවතා රඤ්ඤෝ ජීවතං ධම්මීති කලන්දක වේසේන ආගන්තුවා කන්න මූලේ සද්දමකාසි. ඒක දැක්කා එතන ගහක හිටිය රුක්ෂ දේවතාවය. දැකලා ලේනෙක්ගේ වේශයක් මවාගෙන ඇවිල්ලා රජුරුවන්ගේ කන ගාව කෑ ගැහුවා. So then a nearby tree deity thought I need to save the king, and it created a shape of a squirrel and did the squirrel sound to wake up the king. රාජා පටිබුජ්ජි කන්න සප්පෝ නිවත්තෝ රජු ඇහැරුණා කළු නයා යන්න ගියා. So when the king woke up, this dark snake slithered away. So tang diswa imaya කාලකාය මම ජීවිතං දින්නාති කාලකානං තත්ත නිවාපම් පට්ටපේසි. එතකොට රජුරෝ මේ ලේනා මට ජීවිතය දුන්නා මගේ ජීවිතය බේරුවා කියලා හිතලා ලේන්නුන්ව මරණ එක තහනම් කළා. So the king thinking, oh, this squirrel saved my life, I will establish this place as a like sanctuary or reserve for squirrels. It's prohibited to harm them. තස්මාතං තතෝපභූති කලන්දක නිවාපෝති සංකංගතං. එදා ඉඳන්ම ඒ උද්‍යානයට කලන්දක නිවාප කියලා කිව්වා. So since that day, that place was also called the squirrel sanctuary. එතකොට ඊගාට තේන කෝපන සමයන කියන වචනය මෙතන තියෙනවා. ඒ ගැන තියෙන අටුවාවේ යස්මින් සමේ භගවා රාජගහං ගෝචරගාමං කତ୍වා වේලුවනේ කලන්දක නිවාපේ විහෙරති තේන සමේන.
දැන් තේන කෝපන සමේන කියන වචනේ විස්තර කරනවා යම් සමයක බුදුරජාණන් වහන්සේ රජගහනුවර ගෝචර ගාමය කරගෙන වේළුවනේ කලන්දක නිවාපේ වාසය කරනවද අන්නේ සමයේ කියන එකයි මේ තේන කෝපන සමේන කියන වචනේ තේරුම. Okay. So the commentary explains what the on that occasion or on one occasion means when the Buddha was staying in that place. ඒකේ තියෙන මෙහෙමයි. රජගහනුවර ගෝචර ගාමය කරගෙන. ඒ කියන්නේ පිණ්ඩපාත යන්නේ රජගහනුවරට. ඉන්නේ වේළුවනේ. So he was staying in the monastery, this bamboo grove and square sanctuary monastery, and he was going for alms to Rajagaha, which was a little bit like outside from this park. So when he was on the way from the Rajagaha back to the monastery where he was staying, this is what is meant by on one occasion. ඊට පස්සේ සිංගාලකෝ ගහපති පුත්තෝ කියන වචනේ විස්තර කරනවා. සිංගාලකෝති තස්ස නාම. ගහපති පුත්තෝති ගහපතිස්ස පුත්තෝ. ගහපති පුත්තෝ. සිංගාල කියන්නේ යාගේ නම. ගහපති පුත්තෝ කියන්නේ ගෘහපතියෙක්ගේ පුතා කියන එක. So his name was Singalaka and he was a son of a householder. That's why he's called householder's son. තස්ස කිර පිතා ගහපති මහාසාල. ඔහුගේ තාත්තා ගෘහපති මහාසාලේ. මහාසාල කියලා කියන්නේ ඊටාම පෝසත් එක්කෙනෙක් කියන එකයි. So his father was extremely rich person. නිදහිත්වා ටපිතා තස්ස ගේහේ චත්තාරීස ධන කෝටියෝ අත්ති. ඔහුගේ ගෙදර කෝටි 40ක් නිදහන් කරලා ධනය තියෙනවා. So in the house of his father they had 400 millions of golden coins put aside like a kind of treasure. සෝ භගවති නිට්ටංගතෝ උපාසකෝ සෝතාපන්නෝ. ඒ තාත්තා බුදුරජාණන් වහන්සේ ගැන අචල ශ්‍රද්ධාවට පත්වෙච්ච සෝතාපන්න ශ්‍රාවකයෙක්. This Sigalaka's father was a instrumental disciple of the Buddha. බරියා පිස්ස සෝතාපන්නා ඒව. යාගේ අම්මත් සෝවාන් වෙච්ච එක්කෙනෙක්. And the mother was also a instrumental. පුත්තෝපන අස්සද්දෝ අප්පසන්නෝ. හැබැයි මේ පුතා සිංගාලක ශ්‍රද්ධාව නැති බුදුන් කෙරෙහි ප්‍රසන්න නැති එක්කෙනෙක්. So but the son did not have like faith or confidence and was not convinced by the Buddha. අතනම් මාතා පිතරෝ අභික්කනං ඒවං ඕවදන්ති. ඒකින්ද අම්මයි තාත්තයි නිතරම එයාට මෙහෙම අවවාද දෙනවා. තාත සත්තාරං උපසංකම. පුතේ බුදුරජාණන් වහන්සේ ගාවට යන්න. ධම්ම සේනාපති මහා මොග්ගල්ලානම් මහා කස්සපං අසීති මහා ශ්‍රාවකේ උපසංකමාති. 80 මහා ශ්‍රාවකයන් ගාවට යන්න. සෝ ඒව මාහ නත්ති මම තුම්හාකන් සමනානං උපසංකමන කිච්චං. එතකොට මෙයා සිංගාලක් කියනවා ඔයාගේ ශ්‍රමණයෝ ගාවට යන එකෙන් මට කිසි වැඩක් නැහැ කියලා. So the mother and father probably both. Anyway, so they were telling him, please go see our teacher, the master, or at least you go to see the general of Dhamma, Venerable Sariputta, or Venerable Mahakassapa, or any of the 80 chief disciples of the Buddha, please go and see them. But Sigalaka told them, it's this kind of going to these ascetics that you do is useless for me. තුම්හාකන් සමනානං උපසංකමන කිච්චං සමනානං සම්තිකං ගන්්වාහි වන්දිතබ්බං හෝති. ඕගොල්ලන්ගේ ශ්‍රමණයෝ ගාවට ගියාම වඳින්න ඕන. ඕනමිත්වා වන්දන්තස්ස පිට්ටි රුජ්ජති. නැමිලා වඳින එක්කෙනාට පිට රිදෙනවා. ජානුකානි කරානි හොಂತಿ ධන හිසුස් රිදෙනවා. භූමියන් නිසීදිතබ්බං හෝති. බිම වාඩි වෙන්නත් ඕන. තත්ත නිසින්නාස්ස වත්තානි කිලිස්සන්ති. ඒ බිම වාඩි වුණාම ඇඳුම් වල කිලුටු වෙනවා. ජීරන්ති ඇඳුම් දිරල යනවා. So if you go to see these ascetics, first you have to bow down 3 times to them. So then the one that needs to bow down, his back is aching, his knees are aching. Then after that you have to sit on the ground, and when you are sitting on the ground, your clothes get dirty and kind of
very quickly destroyed or like tear up and so on. සමීපේ නිසින්න කාලතෝ පට්ටාය කතා සල්ලාපෝ හෝති. තස්මින් සති විශ්වාසෝ උප්පජ්ජති. තතෝ නිමන්තෙත්වා චීවර පිණ්ඩපාතාදී නිදාතබ්බානි හොಂತಿ. දැන් ගිහිල්ලා වාඩි වුණාට පස්සේ ඔන්න කතාව පටන් ගන්නවා. කතාව පටන් ගත්තාට පස්සේ විශ්වාසය ඇති වෙනවා. විශ්වාසය ඇති වුණාට පස්සේ ගෙදරට එක්කන් ඇවිල්ලා සිවුරු මේ කන්න බොන්න සිවුරු ඒවා දෙන්නත් ඕනේ කියලා ඔහොම කියනවා. So when you sit near to them and listen to their talk, you usually start believing what they say, and as a result you have to take them into your house and treat them with nice food and robes and other requisites. ඒවන් සන්තේ අත්තෝ පරිහායති. එතකොට ඔයාගේ ධනය අඩු වෙනවා. So then whatever things you have are like decreasing because you give them to these ascetics. නත්ති මයිහන් තුම්හාකන් සමනානං උපසංකමන කිච්ඡanti. ඒකින්ද මට ඕගොල්ලන්ගේ ශ්‍රමණයෝ ගාවට යන එකෙන් වැඩක් නැහැ. That's why you're going to these ascetics is completely useless for me. Or like I feel it is a useless thing to do. ඉතිතන් යාව ජීවං ඕවදන් තාපි මාතා පිතරෝ ශාසනං උපනේතුන් නාසක්කින්සු. ඉතින් ජීවත් වෙලා ඉන්න තාක්ම අම්මයි තාත්තයි මේ මෙච්චර අවවාද කළත් ඒවෙන් කිසිම පළක් වුණේ නැහැ. So as long as they live, they try to convince him, but they were unsuccessful until their death. අතස්ස පිතා මරණ මංචේ නිපන්නෝ මම පුත්තස් ඕවාදන් ධාතුන් වට්ටතීති චින්තෙත්වා පුන චින්තේසි. දැන් ඊට පස්සේ තාත්තා දැන් වයසට ගිහිල්ලා මිය යන්න ගිහිල්ලා මරණ ඇඳේ නිදාගෙන ඉන්නදී හිතුවා මගේ පුතාට මොකක් හරි දැන් අවවාදයක් දෙන්න වටිනවා මේ අවසාන වශයෙන් කියලා. So then his father was old and on his deathbed and thinking now I have to give my son some kind of advice that will be helpful for him. ඒතල හිතුවා දිසා තාත නමස්සාහීති ඒවමස්සෝ වාදන් දස්සාමි. පුතේ ඔයා දිශාවන් වඳින්න කියලා මේ අවවාදේ විතරක් දෙනවා. සෝ අත්තං අජානන්තෝ දිසා නමස්සිස්සති. එයා ඒකේ අර්ථයක් දන්නේ නැතුව දිශාවල් වලට වඳීවි. තතෝ හරි. There is maybe later on that it's in the place where the Buddha often goes. No, is it there or not? Anyway. No, it doesn't So anyway, say so that. the father thought if I ask him to pay respects to the 10 quarters without him actually Not 10 actually. Oh, sorry. Correct. Just directions. Pay respects to the directions, then even though he does not understand, he might be willing to do that. අතනං සත්තාවා ශාවකාවා පස්සිත්වා කිං කරෝසීති පුච්චිස්සන්ති. ඉතින් එයා එහෙම කර කර ඉන්නකොට බුදුරජාණන් වහන්සේ හරි බුදුරජාණන් ශ්‍රාවක හරි දැකලා අහයි යාගේ. ඔය මොනවද කරන්නේ කියලා. So then the Buddha or one of his disciples will ask him, what are you doing here? තතෝ මයිහං පිතා දිසා නමස්සනං කරෝහීති මං ඕදීති වක්කති. එතකොට පුතා කියයි අපේ තාත්තා මට දිශා වඳින්න කියලා කිව්වා කියලා. So then he will say, this is what the father asked me to do. අතස්ස තේන තුයම් පිතා ඒතා දිසා නමස්සාපේති ඉමාපන දිසා නමස්සාපේති ධම්මං දේසෙස්සන්ති. එතකොට බුදුරජාණන් වහන්සේ හරි ශ්‍රාවකයෝ හරි කියයි ඔයාගේ තාත්තා ඔය දිසා නෙමෙයි වඳින්න කිව්වේ මෙන්න මේ දිසායි වඳින්න කිව්වේ කියලා ධර්මයේ දේශනා කරાવી කියලා තාත්තා හිතුවා මැරෙන්න කලින්. So then the person that will be asking him will explain to him the kind of paying respects to the directions that you do is not the one that your father had in mind, and they will explain to him. So this is what the father was thinking as he was lying on the deathbed, and he instructed him to pay respects to the direction. ඔව් තව පොඩ්ඩක් තියෙනවා. සෝ බුද්ධ ශාසනයේ ගුණ ඤත්වා පුඤ්ඤ කම්මං කරිස්සති इति. එතකොට පුතා බුද්ධ ශාසනයේ ගුණ දැනගෙන පින් කරાવી. මේ පුතා ලවා පින් කරවන්න ඕන කමට තමයි තාත්තා මෙහෙම හිතන්නේ. So part of that kind of thinking was when the son finds out about these things, then he will start doing meritorious deeds. අතනං ආමන්තාපෙත්වා තාත පාතෝ උට්ටාය චදිසා නමස්සෙයාසීති ආහ. එතකොට ඊට පස්සේ තාත්තා පුතාට කතා කළා පුතේ උදේම දිසා 6ට වඳින්න කියලා කිව්වා. So that's why the father told the son, now son, you go and in the morning pay respects, worship the
6 directions. මරණ මංචේ නිපන්නස්ස කතානාම යාව ජීවං අනුස්සරණීය හෝති. මරණ මංචරකේ ඉඳගෙන යමෙක් වචනයක් කිව්වොත් ඒක මුළු ජීවිතේම සිහි කරන්න සුදුසුයි. So it's kind of something that is set on the deathbed is good to remember for the rest of the life. තස්මාසෝ ගහපති පුත්තෝ තම් පිතුවචනං අනුස්සරන්තෝ තථා ආකාශ. ඉතින් මේ ගෘහපති පුත්‍රයා කියන්නේ සිංහලත් මේ තාත්තගේ වචනේ සිහි කරගෙන එහෙම කළා දිගටම. So then the son, after the father passed away, so after the father passed away, the same son remembering the words, last words of the father, was in the habit of going and paying in the morning the respects to the 6 directions. තස්මා කාලස්සේ උට්ටාය රාජගහ නික්කමිත්වාති ආදී උත. ඒ නිසා තමයි සූත්‍රයේ මේක කිව්වේ උදෙන්ම නැගිටලා රජගහ නුවරට ගිහිල්ලා කියලා වාක්‍යයක් තිබුණේ ඔන්නෝකට සම්බන්ධවයි. So this is connected with this sentence from the sutta. In the morning he went towards Rajagaha. ඊට පස්සේ Having got up early and gone out of Rajagaha, was paying homage with wet clothes. අතකෝ භගවා පුබ්බන්න සමයන් නිවාසෙත්වා. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ උදේම පාත්‍ර සිවුරු පොරවගෙන පාත්‍ර සිවුරු අරගෙන රජගහ නුවරට පිණ්ඩ පාතේ ගියා. අද්දසාකෝ භගවා සිංහලකං ගහපති. එතකොට බුදුරජාණන්සේ දැක්කා සිංහල ගෘහපති පුත්‍රය උදේම නැගිටලා රජගහ නුවරින් නික්මිලා තෙත් වස්ත්‍ර තෙත් කෙස් ඇතුව ඇඟිලි බැඳගෙන දිසාවලට නමස්කාර කරනවා. නැගෙනහිරට දකුණට බටහිරට උතුරට උඩට සහ යටට. දැකලා සිංහල ගෘහපති පුත්‍රයාගෙන් ඇහුවා කින්නකෝ තවන් ගහපති මොකද ගෘහපති පුත්‍රයා ඔබ මේ උදෙන්ම නැගිටලා රජගහ නුවරින් ඇවිල්ලා තෙත් වස්ත්‍ර තෙත් කෙස් ඇතුව ඇඟිලි බැඳගෙන මේ ওই දිසාහයට නමස්කාර කරන්නේ කියලා. And the Blessed One, having risen early and dressed, took his robe and bowl and went to Rajagaha for alms. And seeing Sigalaka paying homage to the different direction, that is east, south, west, north, up and down, he said, "Householder's son, why have you got up early to pay homage to the different directions?" පිතාමම් බන්තේ කාලං කරොන්තෝ ඒවං වච. ස්වාමීනි අපේ තාත්තා මිය යනකොට මෙන්න මෙහෙම කිව්වා. දිසා තාත නමස්සෙయ్యాති. පුතේ දිශාවන්ට වඳින්න කියලා කිව්වා. ඒකින්ද මම ස්වාමී තාත්තගේ වචනයට සත්කාර කරමින්, ගරුකාර කරමින්, මානන කරමින්, පූජා කරමින් උදෙන්ම නැගිටලා රජගහ නුවරින් නික්මිලා තෙත් වස්ත්‍ර තෙත් කෙස් ඇතුව ඇඟිලි බැඳගෙන මේ නැගෙනහිර දකුණ ආදී මේ දිශාවන්ට වඳිනවා කියලා බුදුරජාණන්සෙත් එක්ක කිව්වා. Bante, my father, when he was dying, told me to do so. And so, Bante, out of respect for my father's words, which I revere, honor, and hold sacred, I have got up thus early to pay homage to this way, in this way to the 6 directions. ඊට පස්සේ ගෘහපති පුත්‍රය ආර්ය විනයෙහි දිසා නමස්කාරය ඕක නෙවෙයි කියලා බුදුරජාණන්සේ කිව්වා. But householder's son, that is not the right way to pay homage to the 6 directions according to the noble discipline. ස්වාමීනි කොහොමද ආර්ය විනයේ දිසා නමස්කාරය? ස්වාමීනි මට ඒ විදිහට ධර්මයේ දේශනා කරන්න. ආර්ය විනයෙහි සදිසා නමස්කාරය කුමක්ද කියලා මට දැනගන්න පුළුවන් විදිහට ධර්මයේ දේශනා කරන්න කියලා කිව්වා. Well, Bante, how should one pay homage to the 6 directions according to the noble discipline? It would be good if the Blessed One were to teach me the proper way to pay homage to the 6 directions according to the noble discipline. දැන් ඊගාට නටුවාව තවදුරටත් කියනවා. අද්දසකෝ භගවති න ඉදානේව අද්දස. දැන් බුදුරජාණන් වහන්සේ දැක්කා කියලා කියනවා. එයා දිසා නමස්කාර කරමින් ඉන්නවා. හැබැයි ඒ වෙලාවෙම නෙවිලු බුදුරජාණන්සේ දැක්කේ ආව. කොයි වෙලාවේද?
පච්චුස සමේපි බුද්ධ චක්කුණා ලෝකං ඕලෝකෙන්තෝ එවං දිසා නමස්සමානං දිස්වා බුදුරජාණන්සේ උදායසන මහා කරුණා සමාපත්තියෙන් බලනකොට පාන්දර එතකොට තමයි දැකලා තියෙන්නේ. දැකලා තියෙනවා මේ සිංගාලකස්ස ගහපති පුත්තස්ස ගිහි විනයන් සිංගාලෝවාද සුත්තං කතෙස්සාමි. මේ සිංගාල ගෘහපති පුත්‍රයාට ගිහි විනය නම් වූ මේ සිංගාලෝවාද සූත්‍රය දේශනා කරන්නේ. මහජනයාට ඒ කතාව බොහොම ඵලදායක වෙනවා. ඒකින්ද මමත් මේ උදෙන්ම ගිහිල්ලා රජගහ නුවරට පිණ්ඩපාත යන්න ඕන. මම යනකොට මට යාව දැක ගන්න පුළුවන්. ඒ කාරණාවට තමයි මේ අද්දසාකෝ භගවා කියන එක සම්බන්ධ. බුදුරජාණන් දැක්කා කියන එක සම්බන්ධව ওই විස්තරයට. So there is this sentence that the Blessed One saw the Sigalaka. So the explanation is he actually the Buddha's habit was early in the early morning to enter this attainment of the great compassion, which he used to like kind of search through the world where there are suitable people to help or something like that. So he saw when he was in that attainment, he saw Sigalaka paying the respects, and he thought, if I go and meet him, I can give him the explanation about the paying respects according to the noble discipline, which will be also of great benefit to the lay people. So because of that, the next day or later on, got up early and went so that he was able to meet him and see him. ඊට පස්සේ බුදුරජාණන්සේ යාගාවට ගියත් එයා බුදුරජාණන්සේ දැක්කේ නැහැලු. අර දිශාව වැඳ වැඳ හිටිය නිසා බුදුරජාණන්සේ දැක්කේ නැහැලු. අතනම් භගවා සූර්ය රශ්මි සම්පස්සේන විකසමාන මහා පදුමංගිය මුඛං විවරිත්වා. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ නෙළුමක් පිබිදෙනා වගේ මුව විවර කරලා එයාගෙන් ඇහුවලු කින්නතුං ගහපති පුත්තාති ආදී ඒතං වචනං අවති. එයා බුදුරජාණන්සේ හරියටම දැක්කේ නැහැ. නමුත් බුදුරජාණන්සේ ළඟට ගිහිල්ලා එයාටම කතා කරලා තියෙනවා. ඔයා මොනවද මේ කරන්නේ කියලා. So the Sigalaka, when he was like paying homage to those directions, did not notice the Buddha. So then because of that, the Buddha came near to him and it kind of shined. A kind of caused some great like light emitting, and then when that was happening, that caught attraction. No, not that way. It is just ඒක යම්කිසි වර්ණනා කිරීමක් මෙතන තියෙන්නේ. අතනම් භගවා සූර්ය රශ්මි සම්පස්සේන විකසමාන මහා පදුමංගිය මුඛං විවරිත්වා. ඉර රැස් වැදිලා පීදෙන එනතන් ඇරෙන ලොකු නෙළුමක් වගේ මේ මුව විවර කරලා ඇහුවා කියලා කියන්නේ. බුදුරජාණන් වහන්සේගේ ශ්‍රී මුඛය කට ඇරලා එයාගෙන් අහපු එක අටුවාව කියන්නේ ඉර රැස් වැදිලා නෙළුමක් පීදෙනා වගේ කට විවෘත කරලා ඇහුවා කියලා. So it's kind of useless information. Not useless. It's a how say it's a beautification. Okay, so Beauty is there in the literature. No? they say when the Buddha started speaking, it was like sunshine falling on an open lotus. It's that kind of beauty. මේ අටුවා හැමතිස්සෙම ලස්සන වර්ණනා කිරීම එක තමයි යන්නේ. ඊටත් වඩා ගොඩාක් ලස්සන වර්ණනා කිරීම කියන. ඒ අටුවා පාවිච්චි කළා තමයි පස්සේ කාලේ ගොඩාක් මේ සිංහල සාහිත්‍යවල ලියවිලා තියෙනවා. දැන් සද්ධර්ම රත්නාවලිය, තව තියෙන්නේ ගොඩාක් බුද්ධිල කාව්‍ය, හරි කාව්‍යයන්, සංදේශ කාව්‍යයන් ඒවා ලියවිලා තියෙන්නේ මේ අටුවාවල එන වර්ණනා කිරීම පාවිච්චි කරලා. So this kind of beautification language then later on became part of the Sinhalese literature kind of style. ඊට පස්සේ ඔන්න සෝ කිර තම් භගවතෝ වචනං සුත්වා චින්තේති. එතකොට එයා හිතුවා බුදුරජාණන් කියපු ගහලා යා කිර මම පිතරා චදිසා නමස්සිතබ්බාති උත්තා නකිර තායේතා. තාත්තා මට කිව්වා දිසා නමස්කාර කරන්න කියලා. හැබැයි මොකක්ද ඒකේ තේරුම? එහෙනම් කොහොමද ඒක කරන්න කියලා කිව්වේ නැහැ. අඤ්ඤේ කිර අරිය ශාවකේන චදිසා නමස්සිතබ්බා. හන්දාහං අරිය ශාවකේන නමස්සිතබ්බා දිසාය පුච්චිත්වා නමස්තාමි.
වෙනත් ආර්ය ශ්‍රාවකයෝ දිසා නැමදිය යුතු නම් කොහොමද ඒක කළ යුත්තේ කියනවා බුදුරජාණන්සේගෙන් අහගෙන ඒක කරනවා කියලා එයා හිතුවා. සෝතා පුච්ඡන්තෝ යථා කතම් පන බන්තේති ආදිනවා. ඒක ඇසීම් වශයෙන් එයා බුදුරජාණන්සේගෙන් ඇහුවා කොහොමද ස්වාමීනි ඒක කරන්නේ කියලා. So then the point says how this Singalovada, so this father actually did not explain to me properly what he meant by paying respect to this direction. So if I ask now, I can learn what, because he was the disciple of the Buddha, I can learn what is the proper way in the noble discipline of the paying respect to the direction. එහෙනම් ගෘහපති පුත්‍රය හොඳට අහන්න. හොඳට මෙනෙහි කරන්න. මම කියන්නම්. එහෙමයි ස්වාමීනි කියලා සිංහල උත්තර දුන්නා. බුදුරජාණන් වහන්සේ මෙහෙම දේශනා කළා. යම් විදියකින් ගෘහපති පුත්‍රය ආර්ය ශ්‍රාවකයා හතරක් වූ කර්ම ක්ලේශයන් ප්‍රහීනද නැත්නම් ගෘහපති පුත්‍රය යම් හේකින් ආර්ය ශ්‍රාවකයාගේ සතර කර්ම ක්ලේශෝ ප්‍රහීන වෙද්ද ආර්ය ශ්‍රාවකයා සතර කරුණකින් පව්කම් නොකරයිද යම් හේකින් භෝගයන්ගේ විනාශමුක සයත් නොවීද හෙතෙමේ මෙසේ සුදුස් ලාමක කර්ම වලින් පහ වූයේ සදිසාවන් වසාලනුවේ දෙලෝ ජයගන්න පිණිස පිළිපන්නේ වේ. ඔහු විසින් මෙලවද ආරාධිත වේ. එහෙම තමයි අපිට තේරෙන විදිහට කිව්වොත් මෙලවද සාර්ථක වේ. පරලෝද සාර්ථක වේ. ඔහු මරණින් මතු මනාප ගතිය ඇති ස්වර්ග ලෝකයට පැමිණේ. කියලා ඔන්නෝම දේශනා කළා. Then listen carefully, pay attention, and I will speak. Yes, Bhante, Siddhartha and the Blessed One said, young householder, it is by abandoning the four defilements of action, by not doing evil from the four causes, and by not following the six ways of wasting one's substance, here's the explanation. Through avoiding these 14 evil ways, that a noble disciple covers the six directions, and by such practice becomes a conqueror of the both worlds, so that all will go well with him in this world and the next. And at the breaking up of the body, after that we will go to a good destiny, a heavenly world. එතකොට දැන් මේ ඒ තමයි මාතෘකාව වගේ. ඒක දැන් බුදුරජාණන් මාතෘකාවක් කියලා ඒ මාතෘකාව තමයි විස්තර කරන්නේ. මොනවද? සතර කර්ම ක්ලේශයන් කියන එක විස්තර කරනවා. හතර තැනක පව්කම් නොකරන එක ගැන විස්තර කරනවා. හය ආකාර වූ භෝගයන් විනාශ වෙන ආකාරය විස්තර කරනවා. ආන්නේ ටික ඊට පස්සේ දිසා 6 ආරක්ෂා කරන එක විස්තර කරනවා. අන්නේ ටික කළාම තමයි එයා මෙලොවත් ජයගෙන පරලොවත් ජයගත්ත කෙනෙක් බවට පත් වෙන්නේ. So this wasting one's substance is not deconstruction. It's like openings for loss. Loss meaning losing things. So it's like opening 6 openings or doors of loss. So this is like a index or a kind of summary. Then which Buddha did before and then explains one by one. Again, it's 4 defilements of action and 4 causes for evil, and then these 6 openings of loss that are avoided. So if you avoid these 6 openings, you don't come to loss. ඊට පස්සේ මොනවද මේ සතර කර්ම කිලේශ කියන එක විස්තර කරනවා. රන්දිරුවත් වෙලා කීයද? එහෙනම් දැන් ඇති එනවා කීයද? Better to do it together tomorrow. දැන් එහෙනම් මෙතකින් අපි නතර කරනවා. හෙට අපි ආයි ආරම්භ කරනවා. හැම දිනාටම පෙරවන් සරණයි. May you all be happy and protected by the situation. So remember 14 things.